Oxford College of Business. All we do, all we are, is business education. The Big Story. ගල් නගරය අද පෙරවරුවේ දිස්වූයේ මේ අයුරින්. මෙලෙස වෙළඳසැල් වසා දමමින් වෙළඳසැල් හිමියන් සිය විරෝධය පළ කළේ වැට් බද්ද 15% දක්වා වැඩි කිරීමට රජයකත් පියවරට එරෙහිවයි. ඒ අනුව සෑම වෙළඳසැලකම අද දිනේ ගනුදෙනු කටයුතු සිදු නොවන බවට සඳහන් පූර්ව ප්‍රදර්ශනය කර තිබූ අතර මේ හේතුවෙන් නගරයේ දැඩි ජනශූන්‍ය ස්වභාවයක් දක්නට ලැබුණා. පසුව වෙළඳසැල් හිමියන් ගාල්ල ඔරොප්පු අත ප්‍රදේශයේ පිහිටි දිස්ත්‍රික් වාණිජ හා කර්මාන්ත මණ්ඩල ගොඩනැගිල්ල අසලට රැස් වූ අතර එහිදී සිය විරෝධතාව ආරම්භ කළා. විරෝධතා පාගමඩ ඇරඹුණේ ඉන් අනතුරුව. වැඩ් බදු බරින් ව්‍යාපාරිකයා හා පාරිභෝගිකයා මුදා ගනිමු. බදු වැඩිම රට ලංකාවයි. වැඩ් බදු රකුසා පළවා හරිමු. යන සටන් පාඨ ප්‍රදර්ශනය කරමින් විරෝධතාකරුවන් මෙලෙස ගාල්ල නගරයේ පාගමනක නිරත වුණා. ගාල්ල, ගින්තොට, කලේගාන, දෙවට, කරාපිටිය ආදී නගර සභා බල ප්‍රදේශවල ව්‍යාපාරිකයින් මෙන්ම සේවක සේවිකාවන්ද මෙම විරෝධතා පාගමනට එක්ව සිටියා. මේක අපිට දරා ගන්න බැරි වැට්බද්දක් මේක අපි ලබා දෙන්න ඕන මේ පාරිභෝගිකයන්ට ඕක ඒ පාරිභෝගිකයන් මේක දරා ගන්න අපහසු ඒ නිසා අපි රජයට කියනවා මේක වහාම මේ ආඩු කරලා අපිට සහනයක් දෙන්න එම අවස්ථාවේදී ස්වදේශ කටයුතු අමාත්‍ය ගාල්ල දිස්ත්‍රික් සංවර්ධන කමිටු සභාපති වජිර අබේවර්ධන මහතාද එම ස්ථානයට පැමිණි අතර විරෝධතා කරුවන් සිය ඉල්ලීම් ඇතුළත් සංදේශය අමාත්‍යවරයා වෙත බාර දෙනු ලැබුවා. මේ ගැන මම ඊයේ හවස අග්‍රාමාත්‍ය රනිල් වික්‍රමසිංහ මහත්මයා දැනුවත් කරා. එතුමා මේ අවස්ථාවේදී මට කිව්වා එනං මුදල් ලැබෙත්තුමත් එක්ක සාකච්ඡා කරලා එකඟත්වයකට ඇවිල්ලා මේ ප්‍රශ්නේ විසඳගන්න කියලා. ඊට පස්සේ ඇත්තටම මුදල් ලැබෙත්තුමා කිව්වා අදම සාකච්ඡා කරමු. ඇත්තටම වෙළඳ සංගමේ ඉල්ලීමක් කරා අද බෑ. අපි එහෙනම් සිකුරාදා කරමු කියලා. දැන් යනවා සිකුරාදා හෙට දවල් 1ට මේ සාකච්ඡාවට සහභාගී වෙනවා. ඒක ටිකක් හොඳ ප්‍රතිචාරයක් කියලා අපි හිතනවා. අපි මේ බලාපොරොත්තු වෙන මේ බද්ද ඉවත් කරાવીය කියලා එහෙම නැතුනොත් ව්‍යාපාරේ විකුණන්න වෙනවා ව්‍යාපාර වහන්න වෙනවා ඒක නිසා අපි ඉදිරියේදී මේක ඉවත් කරගනිවි කියලා අපි බලාපොරොත්තු වෙනවා මේ අතර වැඩබදු වැඩි කිරීමට හා ජලවිදුලි බිල්පත් ඉහළ දැමීමට විරෝධය පළ කරමින් අංගොඩ බන්සන්දියේදී මහජන පෙත්සමක් අත්සන් කිරීමද අද සිදු වුණා මේ අතර ණයබර බදුබර හා බිඳ වැටෙන ආර්ථිකයමෙන් ජනතා විමුක්ති පෙරමුණ සංවිධාන කරන සම්මන්ත්‍රණ මාලාවේ තවත් අදියරක් එම පක්ෂයේ නායක අනුර කුමාර දිසානායක මහතාගේ ප්‍රධානත්වයෙන් අතුරුගිරිය ප්‍රදේශයේ පැවැත්තුණා ආණ්ඩුවේ ආදායම 90% බදු ආදායම අනිත් සියලු ආදායම් ආණ්ඩුව කපහැරලා තිබෙන ආණ්ඩුවට සල්ලි නැහැ ඒ නිසා මොකද වෙලා තිබෙන්නේ වැඩි කරගන්න තියෙන්නේ බදු ගහන දැන් මේ සැරේ වැඩි ගැහුවා සිල්ලර වෙලදා මිලදීගෙන විකිණීම කියන එකට වැට්බද්ද තිබ්බේ නෑ සෞඛ්‍ය සේවයට වැට්බද්ද තිබ්බේ නෑ සිර බින්දුවේ තිබු වැට්ට බදු අනුපාතය 15 දක්වා වැඩි කරා එනේ මෙතෙක් වැට් වලට අදාළ නැති ශේත්‍ර වලට වැට් ගෙවුවා කෙසේ වෙතත් බදු සම්බන්ධයෙන් ගත් තීරණ පිළිබඳව පාලිත රංගේ බණ්ඩාර සහ ආචාර්ය සරත් අමුණුගම යන අමාත්‍යවරුන් අද මෙලෙස පැහැදිලි කළා පාසල අත්හැරලා එළියට බහින තරුණ පිරිසෙන් වැඩිපුර දරුවන් ප්‍රමාණයක් ත්‍රී රෝද රතෙන් නැගින්න ගියාම පළදායි නොවන තැනකට හිර වෙනවා එක පැත්තකින් තරුණ කණ්ඩායම අනිත් පැත්තෙන් මේ වෘත්තියේ නීලිලා හිටපු කට්ටියගේ ආර්ථිකයට පහරක් වෙලා තියෙනවා ඒ නිසා තමයි අපි වාහන මිල යම් ප්‍රමාණයකින් වැඩි කිරීමට පියවර ගත්ත පසුගිය කාලේ ඒ වගේම දැන් අපි ඊයේ ගත්ත තීරණ කීපයකුත් මං කරන්න ඕන පළවෙනි එක තමයි දැනට වැට් ගහන්නේ නැහැ සිගරට් සහ මත්පැන් සියල්ලටම ඒ වැට් බද්ද වැටෙනවා දෙවෙනි කාරණාව තමයි රටේ සෞඛ්‍යයට අදාළ පරීක්ෂණ සහ ඩයලිසිස් ඒවට වැට් මුලින් තිබුණත් ඒ වැට් බද්ද සම්පූර්ණයෙන් අයින් කරනවා ඒ වගේම පිටරට යන ගුවන් ටිකට් වලට ගහන වැට් එකත් අයින් කළා දා පොල් කර්මාන්තයට උදව් කරන්න අර පාම් ඔයිල් ක්‍රූඩ් පාම් ඔයිල් ලිවි එක කිලෝග්‍රෑම් එක රුපියල් 130 රුපියල් 150 වැඩි කරලා තියෙනවා රිෆයින් පාම් ඔයිල් 150 ඉඳන් 170 දක්වා වැඩි කරලා තියෙනවා